जन गण मन अधिनायक जय हे भारत भाग्य विदाता। पंजाब सिंधु गुजरात मराठा द्रविड़ उत्तर वंगा विंध्य हिमाचल यमुना गंगा उज्जल जलधि तरंगा। आयुबोवन दुवे पुते अपि अद कथा करन्न यन्नी अट श्रेणिये दुवल पुतालट बहुम वटिना मातृकावक् गैन ए तमाई इंडियावे हिटपु इंडिया वितराक् नेवेयि मुलु महत् लोकेम हिटपु वटिना साहित्य दरे एवगेम बहुम नाट्य कलावें गीत कलावें एवगेम तमाई नर्तन कलावें चित्र कलावें साहित्य निर्माण तुलिं मुलु लोवक् जयगत् रवींद्रनाथ ठागोर तुमंगन तमाई अद कथा करन्न यन्नी इतिं अट श्रेणिये दुवल पुताला हेम दिनेक्म बहुम जीवितेट गन्न पुलुवां वटिना आदर्श रसक् मेतुमानंगे जीवितेन गन्न पुलुवां अपित एक्क संबंध वेनो अपे मुत्ता मम योदा गन्नवा बहु दुरट एतुमानंगे चरित्रय गन कथा करन्न अपे महदन मुत्ता। आयुबोवन महदन मुत्ते आयुबोवन आयुबोवन होंदाय एनं अपि पाडम करगन यमु ओब रंदी सिटिन्न पुलुन बडा यूट्यूब नालिकावत समग मे वेनकम ओब सब्सक्राइब करला नैत्तं चैनल एक सब्सक्राइब करन्न PULUN स्पेस BADA बडा एवगेम मे चैनल एके तीन वटिनाकम तमाय अट श्रेणिये दरुवंट बहु पाडम अपि रूकड़ा समगम संबंध करला तीनवा इतिन दुए पुते वालट तेरने भाषावें हेम देयक्म कियान्ने इतिन मेक यम किसी गैटलुवक् तीरणम मेकट कमेंट एकक् दान्न अपि एक पुलुवन तरम दुरट दरुवंगे देवल बलला अपि एवट विसंदुम लबा देनवा एवगेम यालुवंटात बलन्न शेयर करन्न मेकट लाइक करन्न एवगेम शेयर करन्न एवगेम तमाई अपिव दिगिन दिगटम सब्सक्राइब करन्न एतकोट तमाई मे वगे पाडम ओगलन्ट हेमदामत बलन्न पुलुवन इन्न एमनम अपि पाडम पटन गमु रंदी सिटिन्न अच्छा चमा दुए पुते रवींद्रनाथ ठागोर तुमा बेंगाली जाति के एतुमा इंडियावे जातिक गीय रचना कला ओब एक अपे मुत्ता के कथानी एमनेतं मुत्ता अद रंगजाक पन्नी रवींद्रनाथ ठागोर विदियट नमुत समकरान बेह पुते दुए कोहम उनात मुत्ता एक गायना कला गीते तालेत निवे किसीम फ्रिज मेकर वोट पेन ऐति बल ओह एक्टम बेंगाली जाति के ओह इपचुने एदास अटसिय हटे के मई मासी हेन्द बलंद पुदुम सहगत ओह गे विपच सिद्धवेन्नी एदास नमसिय हतलिस एके अगोस्त मासी हेन्द जीवत्तु काले अवर्जु आशुवाई एता कोटे एतुमा मे गीत लियान्ने गीत लियान्ने एतुमा आरंभ करला तीन्ने वयस अवुरुदु अटेजी कोहमजे एक ए वगेम तमाई एतुमागे प्रथम काव्य एकिवे प्रथम काव्य संग्रहय एल्दक्वीम करला तीन्ने अवुरुदु 16 दी कोहमजे एक एवगे मचमाई एतुमगे प्रथम खेति कचा संग्रह एजास अटसिय हेदी प्रथम खेति कचा संग्रह एलिदुए एतकोट वयसवृद्धु दाहता कौमजेक एवगे मचमाई एतुमा नन इंडियावट इतरक नेवेयि एवगेम अपे मुलु महत् लोकयतम करपु सेवय कियान्न बेरी तरं बलन्नको अत्त वशेम ओ मगे बेंगाली नम उने थकूर थकूर
ඔව්. ඉතින් පුතේ දුවේ මගේ මුත්ත නුවන් ද්වාර් කනාත් තාගෝර් මගේ තාත්තා නැත්නම් පියාණන් දේවේන්ද්‍රනාත් තාගෝර් ඒ කාලේ ඉන්දියාවේ තිබිච්චි ආගමික සමාජික දේශපාලනික මේ ව්‍යාපාරවල ඒ අය බොහොම පුරෝගාමීලා තමයි හිටියේ මං ඔගලන්ට දෙයක් කියන්න ඕනේ සමාජ ප්‍රගතියට බාධා පමුණුවන ඔය ආචීර්ණ කල්පිත මතවාද වලින් සකස් වුණු අපේ සමාජ සංස්ථා වලට එරෙහිව එදා ඔව්හු විදේශීය සිරිත්විරිත් මගින් දේශීය සංස්කෘතිය විනාශයට දාන්ත වුණා මට ඒක ඉවස ගන්න බැරි වුණා දරුවනේ මගේ ජීවිත දර්ශනයේ සැකසුනේ පසුබිම වුණේ අන්න එතනින් කාල දේශ සීමා ඉක්මවලා පෙර අපර දෙදිග එක්කල මහා පුරුකක් බවට පත් වෙන්න මට පුළුවන් උනේ මෙන්න මේ පුංචි කාලේ ඉඳලම ඉස්කෝලේ ගෙදර කරගෙන ජීවත් වෙච්ච මගේ විවිධ කුසලතා එක්තැන් වුණු මහා පෞල්සේකින් හෙවි පුජ්‍යලේකු බවට පත්වන්නට මට ඉන්දියාවත් ඉන්දියානු සංස්කෘතියත් බොහොම උදව් වුණා දරුවනේ. ඔව් දුවේ පුතේ. ඉන්දියාව තුල ඒ වගේම ඉන්දියාවෙන් බැහැරවත් මේ තාගෝර් කියන ලකුණ රවින්ද්‍රනාත් තාගෝර්ට තියන්න පුළුවන් උනේ එතුමා තුල පැහැදිලිවම තිබිච්ච මේ නිර්මාණ කුසලතාවය නිසා. ඉතින් තාගෝර් ගීත කියලා වෙනම හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම තමයි තාගෝර් සංගීතය කියලා වෙනම හඳුනා ගන්න පුළුවන්. තාගෝර් නාට්‍ය මේ අපි බලන්නේ කියලා හඳුනා ගන්න පුළුවන්. තාගෝර් චිත්‍රයක් මේ අපි දකින්නේ. තාගෝර් සාහිත්‍යයයි මේ අපි රස විඳින්නේ කියලා අපිට දැනගන්න පුළුවන් වෙන විදිහට ඔහුටම ආවේනික සම්ප්‍රදායක් බිහි කළා. බලන්න. බෙන්ගාල ගීත සාහිත්‍ය මේ ජනතාවට අවශ්‍ය පරිදි සකස් කිරීමට පුරෝගාමී වුණේ ඇත්ත වශයෙන්ම කියනවා නම් රබින්ද්‍රනාත් තාගෝර්තුමා. දැන් ඉන්දියාවේ ඔබ කලින් අහන්න ඇති ජාතික ගීතය ඉන්දියාවේ ජාතික ගීතය විතරක් නෙවෙයි බෙන්ගාලේ ජාතික ගීතයත් නිර්මාණය කළේ ඔහු. ඒ වගේම එතුමා කලින් කිව්වා වගේම චිත්‍රකලාව සංගීතය මේ ආදී කොට ඇති හැම දෙයකින්ම ඉහලින් ඉහලටම ගිය වටිනා කලාකරුවෙක් වගේ මහා ප්‍රඥයෙක් කිව්වොත් නිවැරදි දුවේ පුතේ එතුමා ගීත 2200ක් පමණ රචනා කරලා තියෙනවා නෘත්‍ය හා නාට්‍ය නව මගකට යොමු කරන්ට සමත් වෙලා තියෙනවා ඔහුගේ නාට්‍ය අතර අහගෙන ඉන්න හොඳින් චණ්ඩාලිකා ශාමා චිත්‍රංගනා ෂාප් මෝචන් මෙන්න මේ වගේ නාට්‍ය මේවයේ විශේෂත්වය මොකක්ද මේවා ගීත වගේම සංගීතය ප්‍රධාන තැනක් කරගත් නාට්‍ය මේ නාට්‍ය තුල විශේෂත්වය උනේ දුවේ පුතේ මානසික ස්වභාවයන් මානසික ස්වභාවයන් ඉස්මතු කර දැක්වීම තමයි මෙහි විශේෂත්වය මෙම නාට්‍යවල විශේෂත්වය උනේ මේ නිසා එතුමන්ගේ නාට්‍ය ඉන්දියාව තුල වගේම ඉන් බැහැර බොහෝ රටවල් වල ජනප්‍රියත්වයට පත් වුණා ඉතින් ඔබ ලහලා ඇතිනේ ඉන්දියාවේ උදේ ශංකර් නැමැති නර්තන ශිල්පියා ගැන ඉතාම ප්‍රසිද්ධ දක්ෂ නර්තන ශිල්පියෙක් ගැන එතුමානම් මෙතුමානන්ගේ ගීතවලට නර්තන දායකත්වය ලබා දුන්නා. ඒ නර්තන දායකත්වය දීමේදී උදේ ශංකර් නැමැති මේ නර්තන ශිල්පියා ජනප්‍රියේ හිණිපෙත්තටම පත් වෙන්නට සමත් වුණා. ඉතින් ඉන්දියාවේ තුලත් මං කිව්වා වගේම ඉන් බැහැරවත් රබින්ද්‍රනාත් තාගෝර්තුමාගේ දක්ෂතාවේ ඒ වගේම කැපවීම ලංකාවේ
ලංකාවට එතුමාණන් එනවා ඒ පිළිබඳ විස්තරත් අපි එතුමාණන්ගෙන් අහලා දැනගනිමු රැඳී සිටින්න විනාශ කරුද මේ පැමිණෙන්නේ කැළඹුණු කඳුළු සාගරයේහි වේදනා ගම් වතුර දිය නටයි විදුලියෙන් පහරක රත් වලාව විසිරි මදනලහා එක් වී දිව යති මරණේ කිරුල දරා ජීවිතය රතාරූඪව සිටි ඇතෙම දුවේ පුතේ යුද්ධයේ වේදනාව මගේ හද පතුලටම කිඩා බැස්සා 1915 දී සාන්ති නිකේතනයේද මම පැමිණුණා මාව පිළිගන්න ආවේ කවුද මහත්මා ගාන්ධි එතුමාණන් මාව පිළිගන්නකොට මං එතුමාණන්ට කිව්වා ඔබ නම් මහත්මා ගුණ ඇතෙක් කියලා එදින පටන් තමයි මේ ගාන්ධි මහත්මා ගාන්ධි නාමයෙන් මුළු ලොවක් දැනගත්තේ ඉතින් 1916 දී නයිට් පදවියෙන් මට නොයෙකුත් නම්බු නාම ලැබුණත් මම රටින් රටට යන්නට වුණා ඇමරිකාව ජපානය ස්වීඩනය ස්විට්සර්ලන්තය මලයාව සියම රුසියාව එවාගෙම ලංකාවටත් ආවා ඉතින් මම බොහෝ දුරට මගේ ඔය දියපු කෘති අතුරින් ගොඩක්ම පාඨක අවධානයට ලක් වුණේ ඔය බලකා කියන කෘතිය අසහනේ නිසා නොනවති පියාඹන කොක්පලක් පිළිබඳව තමයි මං ඒ කෘතියෙන් ඉදිරිපත් කරන්නේ මේක කාව්‍ය කෘතියක් ඉතින් යුද්ධයෙන් පස්සේ මම ගොඩක් සන්තාපයට පත් වුණා මගේ නයිට් පදවියත් මම අත්හැරලා දැම්මා ඒ නම්බු නාම අත්හැරලා ඉංග්‍රීසි ආණ්ඩුකාරයාට මම ලිපියක් යවුවා ඒක මට අදත් මතක් වෙනවා අහගන්න ඔවුන්ගේ ඉනියා නොවැදගත්කම නිසා ම මනුෂ්‍යත්වයට නොගැලපෙන මාදි පුංචි කම් වලට වාජනය වීමට සිදුවන මගේ රටවැසියන් සමග කිසිම බාහිර විශේෂත්වයකින් තොරව එක්ව සිටීමට මම කැමැත්තෙමි ඒක තමයි මම යවපු ලිපියේ වැදගත්ම කරුණු කිපය වුණේ 1921 දී එවකට සාන්ති නිකේතනය නමින් හැඳුන්වුණු ආයතනයේ අධ්‍යාපන ආයතනයේ විශ්ව භාරතී විශ්වවිද්‍යාලය ලෙස මම නම් කෙරුණා නම් කළා එයි ආදර්ශ පාඨය විදියට යොදාගත්තේ යත්‍ර විශ්වම් භවති ඒක නීදම් යන්නයි ඒකේ තේරුම තමයි විශ්වය යම් තැනකද එය එකම කැදැල්ල කියන අරුතයි ඉතින් සාන්ති නිකේතනය ලංකාවේ ඔය ආනන්ද සමරකෝන් එදිරිවීර සරච්චන්ද්‍ර වගේ වටිනා කලාකරුවන්ට සෙවන සදන්න පුළුවන් වටිනා කලා නිකේතනයක් බවට මම පත් කළා මම තෙවරක්ම ලංකාවට පය තැබුවා ඔගොල්ලෝ දන්නවනේ හොරණ ඔය හොරණ ශ්‍රීපාලි විද්‍යාලයේ පිහිටවීමටත් මම මුල් වුණා ඔගොල්ලෝ දන්නවනේ දුවේ පුතේ ශාප් මෝචන් මොකද්ද ශාප් මෝචන් නැමැති ගීත නාටකයේ රඟ දැක්වීම තුලින් ලංකාවේ සාහිත්‍ය කලා ප්‍රබෝධයට බලපෑමක් කිරීමටත් ඔන්න මම සමත් වෙනවා. මෝ රටවල මම සංචාරයේ යෙදුණ 1930 දී ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලයේ ඔන්න මම දේශන මාලාවක් පැවැත්වුවා. එහිදී ද රිලිජන් ඔෆ් මෑන් මිනිසයාගේ ආගම යනුවෙන් මම එම දේශනය මාතෘකාව වශයෙන් යොදාගත්තා. ඉතින් තවත් තොරතුරු ඔගලන්ට මම ගෙන එන්නම් රැඳී ඉන්න
දොරේ කවුළු හැම වැසුණු දෙවලක කාටද මේ පුදන්නේ දෙනෙත් විදහා බලනු මැන ඔබ දෙවිඳු අභියස නොවන්නේ මං සදන්නන් ගල කඩන තැන බිම් කොටන්නන් සරණ වැඩවීම දූලි තැවරණු සලු දරාගෙන අවුවේ වැස්සේ සිටිති දෙවියෝ උපුෂේ වාගේ හඬ අවදි කරන් ඔව් දරුවෝ ගිනියම් අවුවේ මහ වරුසාවේ දෙවියෝ වැඩ ඉන්නේ කියලා ගීතය ඔබට මතකයි හරියටම හරි එතකොට මේ තාගෝ තුමා කියන්නේ දාර්ශනිකයෙක් දැන් ඔහුගේ මේ සෝභාදාමේ පරිගැනීම කියන්නේ ඔහුගේ මේ ප්‍රථම නාට්‍ය දැන් මේ අපිට හම්බ වෙන්නේ දුප්පත් මිනිසුන්ට මේ අසරණ වෙච්ච මිනිසුන්ට ජීවිතයේ මේ සානුකම්පිත දෘෂ්ටිය එතුමාණන්ගේ සානුකම්පිත දෘෂ්ටිය මේ ඒ කියන්නේ ආදරය කරුණාව ඇත්තටම දෙවියෝ කියන්නේ කවුද දෙවියෝ වැඩ වසන්නේ කොහේද අඳුරු කුටි තුලද නැහැ එහෙනම් ඔවුන් අතුරේ ඒ කියන්නේ මේ සානුකම්පිත මිනිසුන්ගේ හිතවල තමයි දෙවියන් වැඩ වාසය කරන්නේ අන්න ඒ වගේ අය කවදාවත් හැඳින ගත්තේ නැති වුණොත් අපිට කවදාවත් දෙවියන් අතරට යන්න බැහැ කියලා තාගරුතුමා පැහැදිලි වශයෙන්ම අපිට කිව්වා ඒ කියන්නේ දැන් යාන්ත්‍රික මේ ඒකාකාරී ජීවිතයේ මිදිලා සෝභාදාමත් එකද එක එකතු වෙලා සරල ජීවිතයක් ගත කරන්නට එතුමා මේ ජගත් සෞන්දර්යය හා මේ කලාකාමීත්වය වඩ වඩාත් ජීවිතයට අවබෝධ කරගන්න. ඒ කියන්නේ ඥාන ගවේෂණයට යොදා ගන්න මේ ශාන්ති නිකේතනයේ ඔහු 1901 දී ආරම්භ කළේ අන්නේ ප්‍රාර්ථනා පෙරදරි කරගෙන ආදරණීය පුතේ දුවේ වර්ෂයේ 1913 ඔක්තෝබර් මාසේ මම නොබෙල් ත්‍යාගයත් අරන් ඉන්දියාවට ආවා. නොබෙල් ත්‍යාගයේ හම්බ වුණේ ගීතාංජලි කෘතිය වෙනුවෙන් කියලා ඕගොල්ලෝ දන්නවා. ඉතින් පළවෙනි ලෝක සංග්‍රාමයේ ඔන්නේ එතකොට එළඹෙමින් තිබුණා. ඒක නිසා තමයි මම කලින් කිව්වේ යුද්ධයේ වේදනාව මගේ හදපතුලටම දැනුණා කියලා. ඉතින් 1915 දී ශාන්ති නිකේතනයේ තාප් වෙලාවේ මං කිව්වා මහත්මා ගාන්ධිට මම මහත්මා ගාන්ධි කියලා කිව්වේ මහා ආත්මයක් ඇති නිසා. කොහොම වුණත් ඔයාලට කියන්න ඕනේ මම මේ ගමන් මග කොහොමද ආවේ කියන කාරණේ. ඇත්තෙන්ම පුතේ දුවේ 1902 දී මගේ බිරිඳ මිය ගියා. ඉතාමත් ශෝකී කාල පරිච්ඡේදයක් තමයි මට අත් උනේ. ඇය මිය ගිහිල්ලා ඉන් අනතුරුව මගේ දෙවැනි දුව මිය ගියා. ඉන් වසර 3කට පස්සේ පියාණන්ගු මහර්ෂි දේවේන්ද්‍ර නාතුමා අප අතරින් සමුගත්තා. තවත් දෙවසරකට පසුව මගේ තවත් පුතෙක් මිය ගියා. වර්ණ කීපයක්ම ළඟ ළඟ සිදු වෙච්ච නිසා මම ගොඩක් දැඩි වේදනාවකින් ජීවිතය ගත කළේ. නමුත් ජීවිත දර්ශනය තවතලක් මගේ පුළුල් වුණා පුතේ දුවේ. මගේ බිරිඳගේ අභාවයෙන් පස්සේ මම ලිව්වා ස්මරණ කියන කාව්‍ය. මේකේ තියෙනවා මගේ හදවතේ ඇතිවෙච්ච දැඩි ශෝකය මේකෙන් ප්‍රකාශ වෙනවා. ජීවිතය පිළිබඳව ගැඹුරු අවබෝධයක් මම ලබා සිටි බව මෙන්න මේ කාව්‍ය තුළින් ඔබට දැක ගන්න පුළුවන්. දුවේ පුතේ දුක් වේදනාවන් ජීවිත අවබෝධය පුළුල් කරගෙන වඩාත් ප්‍රතුලව ජීවන දර්ශනයක් මට මේ අත්දැකීම් සියල්ල ලබා දුන්නා.
एक स्मरण तुलती है मामा तावली हुआ खाते ओ कहीं नहीं खाते ओ कहीं नहीं नाइवेद्य ये ना कावी ये वाकी में समय वो याला किये वाला है ती अम्मता तल नां किये वाला है ती बहुत दूर है पेपल कंटोर हुआ अंदर कुटिये राजतुमा याना नाट्य ये नाट्य वाले तुमने जड़ी देश माम करते खाते तो तीन आदरे ये वाकी में समाज प्रश्न उद्गल प्रश्न मगे नवकथा वोल्ट मम वास्तु शेखर गाता ओगल दन्नो इंडिया वे तिबुनी उपनिषद धर्मे मे वे तिविचे पुराणोक्ति इतिहास कथा मेन मेवा मगिन अपे रटेत तीन आदरे नत्तं देश भक्ति ऐति किरीमट मम उत्साह गाता ओगल दन्नो गीतांजलिय गीतांजलिय थनी करम भक्ति गीत काव्यक नहीं इंडियावे अनागते पिलिबंद मम मगे हिते तिबुनु प्रार्थना एवगेम मनुष्य स्वभावे मरणे एवगेम मे पीडित जनया तुल तिबुनु गंभीर संकल्पना मेन्न मे तुल अंतर्गत वेनवा उते द्वे मगे गीत वगेम मगे संगीतय दन्न तुड तुड पवतुनु बव हम देनाम दन्ना रहसा यदा समस्या दोला है दी युद्धे तक काली मामले आवत एंगलां ते ते याम निशा मटे ऐसी थी व्यादगत इंग्रीसी लेख के अंग रहसक में हम बोए ना उनका हिंद हम बोए ना या तेरे एस जी वेल्स एस्ट्रा पाउंड डब्ल्यू बी एच आदि मागे मित्रे गोड़ाक ऐसी हम बोलना मामा एक अन्य रविदरा तागोर गीतांजलि इंग्रीसी पितपता उन्हें सकास करे मैंने मैं काली इंग्रीसी लेखक के ओ मैं केवल बालला बालवर प्रसाद ऐट पातूना एकोला एक पहेदले उम्मटे पालकला इंगलांते इंदला अमेरिका वटे मामा गिया शिकागो आ हावर्ड विश्वविद्यालय वल मामा पावतबु देशन वाले तिबीच में दार्शनिक कारणों वाली परिपूर्ण एक निशाय व पशु काले का साधना नाम इंसान रहा है करंट टमाटर पुलवां कमल बुना इदास नमस्य दाहतुन वर्षे दी मामे इंडिया वटे फैमिली में मासकट पशु रविंद्रनाथ तागोट साहित्य विलवाद नोबेल त्यागे हिमी उन्हें बावे ओब किए वाला है ती ए मुकर्द गीतांजलि कृतियेत बव मां कालिनुत पैवसुवा एहमनाम मागेन होयेन हेम देनाटम ओबे जीवितेत आदर्शयक् करगन्न मे करुणु इवहल वेयि कियला मम बोहोम बलापोरोत्तु वेनवा दुवे पोते ओ अपे कालिन मे गुरुतुमा किवा वगेम पाठशाला अध्यापनयेट यमु नोविच्चि एकेने गेदरेदिम निवसेदिम संस्कृत इंग्लिश भाषा हदारपु अपे तागोर्तुमा यदा गिये में अवृद्ध दाहते तम इंग्लांते गी इतने यदुमा ओय मे इंग्लांते अन्न खाली ओबी कबिहानी एक अन्न कवि कथाव भग्न हृदय मे नाट्य पेल रचना कर लिब्बा द मे किए नातरे यदा सरसी आसू देखे दी संध्या संगीत कृतियात यदास अटसी आशु चुने दी लिट संगीत नमति कृतियात पालकला शोभा में पालिगनी में किए ने नाट्य विचार कावधाने दिनागत निर्माण इतिन यतकोटे मैंने मे कारण तमय यतुमांगे जीवित अपिते गान्य पुलवां गोड़ाक देवात एवागेम मम कमती कियान्य यदास नमशे तिश्य के दी अपने किए युतु देखते यदास नमस तीसके जी रवींद्रनाथ टागोर गे हेत्त वेनी जन्मोत्सव एक मियाना दहा कई इता इहेलिम पैवत्तुना ए संध्या संपादने कर उपहार ग्रांति अकुना एक नाम तमाय द गोल्डन बुक ऑफ टागोर द गोल्डन बुक ऑफ टागोर
ඒ කියන්නේ සිංහල තේරුම තමයි දුවේ පුතේ ටාගෝර්ගේ රන් පොත ඒට ලිපි සැපයුවන් අතර ජවහල්ලාල් නේරුතුමා ඔබතුමාලා දන්නේ ඔබ මේ දරුවෝ දන්නේවා ජවහල්ලාල් නේරු කියන්නේ කවුද කියලා ඒ වගේම තමයි මහත්මා ගාන්ධි බර්ට්‍රන් රසල් අයින්ස්ටයින් බලන්නේ කොයිතරම් වැදගත් අයද මේ මේ ද ගෝල්ඩන් බුක් ඔෆ් ටාගෝර් ටාගෝර්ගේ රන් පොතට ලිපි සැපයුවන් අතර වර්ෂයේ 1931 බව අමතක කරන්න එපා අයින්ස්ටයින් මේ වගේ අය ඒ වගේම කල්කටාවේ පැවැත්වීමට නියමිතව තිබුණා උත්සවයක් ආත්හිතවීමට සිදු වුණා මහත්මා ගාන්ධිගේ උපවාසය නිසා මේ කාලෙදී ටාගෝර් මොකද කළේ කල්කටාවේ සිට පූනා නගරයට ගිහිල්ලා ගාන්ධිව හමු වුණා ඒ ළඟාවන විට දේශපාලනික තත්ත්වය වෙනස් වෙලා තිබුණේ උපවාසය හමාර කිරීමට කරන ලද ඉල්ලීමට ගාන්ධි එකඟ වුණා ටාගෝර් අතින් ගාන්ධි දොඩන් යුසේ බඳුරක් පිළිගත්තා ඒකනේ කියන්නේ දුටු දෑ බොහෝය මා දැස ඒත් ඒවා වෙහෙසටපත්ව නැත ඇසු දෑ බොහෝය මා ශවන් ඒත් ඒවා තවත් දෑ ඇසීමට පිපාසයෙන් පෙළෙයි එහෙමනම් බොහොම සන්තෝෂයි දුවේ පුතේ ඔබ ටාගෝර් ගැන රබින්ද්‍රනාත් ටාගෝර් ගැන ගොඩක් දේවල් ඉගෙන ගත්තා 1861 මැයි මාසේ 7 වෙනිදා ඉපදිලා 1941 අගෝස්තු මාසේ 7 වෙනිදා එතුමා අපාතයෙන් සමුගත්තත් එතුමා චිත්‍රකලාව සංගීතය නාට්‍ය ශාස්ත්‍රයේ ඈ නර්තනයේ මෙආදී කොට ඇදී හැම අංශයක් කරීම ශ්‍රේෂ්ඨ විශේෂඥයෙක් බවට පත් වුණා අවුරුදු 80ක ජීවත් වෙලා පුංචි කාලෙදිම අපේ ජීවිතයට ආදර්ශමත් පුජ්‍යලයෙක් වීම ආදර්ශවත් පුජ්‍යලයෙක් වීම ඔබේ ජීවිතයටත් අරගන්න පුතේ දුවේ එමනම් ඉදිරි පාඩම් කටයුතු ගැන උපුල්ෂර් ඔයාලට දැනුවත් කරાવી ස්තුති හොඳයි දුවේ පුතේ දැන් අපි රබින්ද්‍රනාත් ටාගෝර්තුමා ගැන ගොඩක් දේවල් ඉගෙන ගත්තා ඒ වගේම ඔබේ වියරණ කොටස යටතේ අල්ප ප්‍රාණ අක්ෂර සහ මහ ප්‍රාණ අක්ෂර ගැන ඉගෙන ගන්න තියෙනවා මම ලියන්නද උඩින් මාතෘකාව නේද අල්ප ප්‍රාණ අක්ෂර හා महा प्राण अक्षर होना दुवे पुते मनोवाद मे अल्प प्राण अक्षर किया महा प्राण अक्षर किया मम लिवा देंग ओगल्ला दन्नवा स्वर स्वर कील किया तानिम उच्चारणे करान पुलवा अकुरुवल्ड ने दे आ आ ए ए इ इ आदि वासें එතකොට ව්‍යංජන කියලා කියන්නේ ඔබ ඉගෙනගෙන තියෙනවා මොනවද තනිව උච්චාරණය කරන්න පුළුවන්කමක් නැති අකුරු එහෙම නැත්නම් ස්වර අකුරක ආධාරයෙන් උච්චාරණය කරන ව්‍යංජන අකුරු වලට හරි එතකොට මේ අකුරු වල තියෙනවා හස්ව අකුරු දීර්ඝ අකුරු කියලා මොනවද හස්ව කියලා කියන්නේ කෙටි අකුරු අ ඇ ඉ නේද දීර්ඝ අකුරු කියලා කියන්නේ දීර්ඝ අකුරු කියන්නේ ආ ඈ ඊ නේද හොඳයි දැන් අපිට එක ඇහිපිය පිල්ලමක් හෙලන කාලෙකින් පුළුවන් අ කියන්න නමුත් ආ කියනකොට ඇහිපිල්ලම් කීපයක් හෙලන කාලය ගත වෙනවා හොඳයි දැන් ඔයගලන්ට යමක් එකට තේරෙන්නේ නැති දැන් අපි කතා කරන්නේ ඔබ පාඩමට අදාළව අල්ප ප්‍රාණ අක්ෂර කියන්නේ මොනවද මහ ප්‍රාණ අක්ෂර කියන්නේ මොනවද හැබැයි මේවා තියෙන්නේ ව්‍යංජන අක්ෂර තුල ස්වර අකුරු වල නෙමෙයි බලමු අල්ප ප්‍රාණ අක්ෂරයක් කියලා කියන්නේ මොනවද දැන් මං කිව්වා හස්ව සහ දීර්ඝ අකුරු ගැන නේද එතකොට මේ දීර්ඝ අකුරු කියන්නේ අඩු වේගයක්ද යන්නේ වැඩි වේගයක්
වැඩි වේගයක්. එහෙනම් අපි බලමු හස් වාක්‍රු. එහෙම නැත්නම් අඩු වේගයකින් හඬ අපේ කටහඬ එහෙම නැත්නම් වායුව නේද? වායුව පිට කිරීමෙන් උපදින ශබ්ද එහෙම නැත්නම් ඒ අකුරු වලට අපි කියනවා අල්ප ප්‍රාණ අක්ෂර. අඩු වේගයකින් හඬයි වායුවයි පිට කිරීමෙන් උපදින අකුරු වලට අපි කියනවා දුවේ පුතේ අල්ප ප්‍රාණ අක්ෂර කියලා. එහෙනම් මේ අල්ප ප්‍රාණ අක්ෂර අපි හඳුන ගමු. ඔගල අහලා තියෙනවා ව්‍යංජන අකුරු තුල වර්ග අකුරු තුල නේද? කජට තප ගජඩ දබ බලන්න. කජට තප ගජඩ දබ බලන්නකෝ. වායුව එච්චර ගියේ නැහැ නේද? හඬ එච්චර පිට උනේ නැහැ. ලේසි ඒ අකුරු හඳුන ගන්න. එහෙමනම් බලමු මහ ප්‍රාණ අක්ෂර කියන්නේ මොකද්ද? එතනින්ම පැහැදිලිව පේනවා ඔබට මහ ප්‍රාණය මේ සඳහා වැයෙනවා. ඒ කියන්නේ වැඩි වේගයකින් හඬ වායු පිට කිරීමෙන් උපදින ශබ්ද තමයි අපි මහ ප්‍රාණ ශබ්ද එහෙම නැත්නම් මහ ප්‍රාණ අකුරු කියන්නේ. කලින් අපි අමුණගත්ත අල්ප ප්‍රාණ අක්ෂර ඒ කියන්නේ කජට තප ගජර දබ මෙතනදි වෙනවා කියන්න බලන්න මුත්තේ මුත කියන බලන්න. හොඳයි බලන්න. බොහොම හොඳයි. ඊළඟ එක ග ජ ග ද බ ග ජ ද ද බ. බොහොම ස්තුතියි මුත්තේ. දැන් මේ අල්ප ප්‍රාණ අක්ෂර මහ ප්‍රාණ අක්ෂර අපිට ගොඩාක් දුරට අපේ භාෂාව ඇදලා තියෙන්නේ මව් භාෂාවන සංස්කෘත හා පාලි භාෂාවත් මුල් කරගෙන සිතත් හෝඩියට අමතරව. එතකොට අපිට විවිධ ආකාරයෙන් මේ අක්ෂර නැත්නම් වචන අක්ෂර සමග මේ වචන කියවද්දී අපිට හම්බ වෙනවා මේ අල්ප ප්‍රාණ අක්ෂර මහ ප්‍රාණ අක්ෂර. ඒ නිසා උච්චාරණයේදී නිවැරදිව උච්චාරණය කරන්න නම් මැනවින් මේ අකුරු අපි හඳුනාගත යුතුයි. ඒ වගේම මොනවද අඩු වේගයකින් අඩු වායු ධාරා පිට කිරීමෙන් උපදින ශබ්ද එහෙම නැත්නම් අකුරු කියලා ඇහුවොත් අපිට කියන්න පුළුවන් ව්‍යංජන අකුරු තුල තියෙන කජට තප ගජර දබ. ඒ වගේම වැඩි වේගයකින් හඬ හා වායු පිට කිරීමෙන් උපදින අකුරු මහ ප්‍රාණ ශබ්ද මොනවද කියලා ඇහුවොත් කජට තප ගජඩ දබ නේද? එමනම් මම හිතනවා අල්ප ප්‍රාණ අකුරු ගැනත් මහ ප්‍රාණ අකුරු ගැනත් ඔබට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. හොඳයි දුවේ පුතේ, මීළඟ පාඩම තුන්වෙනි පාඩමෙන් අපි හමු වෙන්න බලාපොරොත්තු වෙනවා. මෙහි ඔබට පෙළපොත ආශ්‍රයෙන් අභ්‍යාස ගණනාවක් දෙනවා. ඒ අභ්‍යාස කරන්න ඊට අමතරව ඔබට අවශ්‍ය නම් පල්හැයින් පහලින් අපිට පුළුවන් කමෙන්ට් එකක් දාන්න අභ්‍යාස ඉදිරිපත් කරන්න කියලා. මම ඔබට ඒ ආදාළ අයට අභ්‍යාස සියල්ලක්ම ඉදිරිපත් කරන්නම්. වීඩියෝ ගොඩක් දීර්ඝ කරන්න උත්සාහ කරන්නේ. නමුත් දැන් ඒ දරුවන් ඉල්ලලා තිබුණා උපුල් සර්ගෙන් පාඩමක් කරන්න කියලා. ඉතින් මම හිතනවා මේ පාඩමෙන් ඔබ ගොඩක් දේවල් ජීවිතයට එකතු කරගන්න ඇති කියලා. ඒක තමයි උපුල් සර්ගේ ප්‍රාර්ථනාව. එමනම් ඔබට සුබ දවසක්. ආයුබෝවන්. ගිහින් එන්නම්.